ඉන්දුනීසියානු පරීක්ෂණ කණ්ඩායම් මගින් අතුරුදහන් වූ ඉන්දුනීසියානු ගුවන් යානයේ කළු පෙට්ටිය එහෙම නැත්නම් ශබ්දය පටිගත කරන කොටස සොයාගෙන තිබෙනවා. මෙම ගුවන් යානය තමයි ඉන්දුනීසියානු ගුවන් සේවයට අයත් වුණු ශ්‍රී විජය ගුවන් යානය හෙවත් SJ182 යානය. මෙම යානයේ කළු පෙට්ටිය මීටරයක් පමණ ගැඹුරින් මඩ තට්ටුවක රැඳී තිබුණා. මෙම කළු පෙට්ටියෙන් ලබා ගන්නා ශබ්දයන් පරීක්ෂා කළ හැකි මට්ටමට පත් කර ගැනීම සඳහා තවත් සතියක පමණ කාලයක් ගත වුණු ඇති බවටයි ඉන්දුනීසියානු බලධාරීන් මත පළ කරන්නේ. SJ182 නැමැති යානය ඉන්දුනීසියාවේ ජකාර්තා ගුවන්තොටුපළින් ගුවන්ගත කොට විනාඩි 4ක් ගත වෙනකොටම මුහුදට කඩා වැටි විනාශයට පත් වෙනවා. මෙමගින් මිනිස් ජීවිත 62ක් අහිමි වෙනවා. මූලිකව පරීක්ෂකයන් මත පළ කළේ මෙම යානයේ එන්ජින් පද්ධතියේ ඇති වූ දෝෂයක් මත මුහුදට කඩා වැටෙන්නට ඇති බවට. කෙසේ නමුත් මෙම යානය මුහුදට කඩා වැටීමට ප්‍රථමයෙන් එක් වරක් කරකැවි ඉන් අනතුරුවයි මුහුදට කඩා වැටී තිබේ. මෙම මගී ප්‍රවාහන ගුවන් යානය පසුගිය ජනවාරි මාස 9 වෙනිදා එරට වේලාවෙන් සවස 2:36ට ගුවන්ගත වී සවස 2:40ට මුහුදට කඩා වැටී තිබෙනවා. මෙම ගුවන් යානයේ අනතුරට පත්වන අවස්ථාවේ දරුවන් 7 දෙනෙකු ඇතුළුව මගීන් 50 දෙනෙකු රැඳී සිට තිබෙනවා. 12 දෙනෙක්ගෙන් යුක්ත ගුවන් කාර්ය මණ්ඩලයක්ද සිට තිබෙනවා. මෙම ගුවන් යානයේ සාමාන්‍යයෙන් මගීන් 130කට පහසුවෙන් ගමන් කළ හැකි ගුවන් යානයක්. වයස අවුරුදු 26ක් වන බෝයින් 737 වර්ගයට අයත් මෙම ගුවන් යානය පසුගිය දෙසැම්බර් මාස 20 වෙනිදා ධාවන තත්ත්ව පිළිබඳව පරීක්ෂාවකට පත් කර එය සමත්ව තිබූ ගුවන් යානයක්. එසේ පරීක්ෂාවකට ලක් කිරීමට හේතුව කොරෝනා වසංගත තත්ත්වයත් සමග දීර්ඝ කාලයක් මෙම යානාව ගුවන්ගත කර නොතිබීම. මෙම ගුවන් යානයේ ගමන් කළ 62 දෙනාගේ දිවි අහිමි වුණේ කෙසේද? මේ අනතුර සිදු වුණේ කෙසේද? මේ පිළිබඳ එළිදරව් වන කරුණු මොනවාද? මේ සියල්ල ඔබ වෙනුවෙන් ඉදිරියේදී ගෙනෙන්නට අපි සූදානම්.